හැමෝම අහුවෙන උගලක් නොවන chess උගල. right. සුදු පෙළ e4 play කරාට පස්සේ කළු පෙළ සමහර වෙලාවට play කරන ඇදීමක් තමයි b6. අපි මේකට කියනවා O wins defense එක කියලා. මෙතන මම හිතන විදිහට පෞද්ගලිකව best move එක d4. ඊට පස්සේ ගොඩක් අය play කරනවා bishop b7 fench to කරන්න pawn push කරාම ඊට පස්සේ pawn පිටපස්සට bishop දානවා නේද? ඔය ඇදීම play කරන කට්ටිය වැඩි. දැන් එයා කරලා තියෙන්නේ e4 pawn attack කරපු එක. මෙතනදී මම පෞද්ගලිකව නැවතත් හිතන best move එක තමයි bishop d3. සාමාන්‍ය අපි කියන්නේ knight ලා develop කරන්න කියලා. හැබැයි මම හිතනවා මෙතනදී bishop develop කරන එකේ පොඩි වාසියක් තියෙනවා කියලා. ඉතින් ගොඩක් අය හිතනවා මෙතනදී f5 play කරාම සුදු පෙළට අවාසි කියලා. ඇයි? අපි මේ pawn එක කැපුවොත් එහෙම අපේ g2 pawn කැපෙනා විතරක් නෙවෙයි අපිට අපේ rook පවා නැති වෙනවා. ඉතින් ගොඩක් අය හිතනවා right. මේක හරියම අවාසිදායක දෙයක්. අපිට අපේ rook නැති වෙනවා. ඉතින් එහෙනම් ඔයාලට දැනගන්න පුළුවන් දැන් live chess එකේ database එකේ පවා games 1618ක් විතර play වෙලා තින්නේ f3 ඇදීමත් එක්ක. ඊට පස්සේ ගොඩක් කට්ටිය pawn කපලා දෙනවා. ඊට පස්සේ මෙතනදී white ආවෝ center එකට එයාගේ pawn අරගෙන දෙනවා. ඉතින් ඔය විදිහට තමයි game එක ගිහිල්ලා තියෙන්නේ. හැබැයි ඔයාලා දන්නවද දන්නේ මෙතනදී අපිට උගලක් වගේ පෙවුනනේ මේක. නැහැ මෙතනදී අපිට කපන්න පුළුවන් මේ pawn. නේද? ඒකට අපේ pawn g2 වල ඉන්න කෙනා කැපුවාම අපේ rook නැති වෙනවා. ඒකට අපි ඒකට කොහොමද face කරන්නේ? ඔයාලා දන්නවද දන්නේ මෙතනදී f5 play කරාම මේ e8 h5 විකර්ණය එහෙනම් h5 e8 විකර්ණය open වෙනවා. ඒක open වෙනවා කියලා කියන්නේ විවෘත වෙනවා කියලා කියන්නේ. ඒක අපිට අපේ වාසියට හරව ගන්න පුළුවන්. ඒකයි මම කිව්වේ පෞද්ගලිකව bishop d3 කියලා කියන්නේ best move එක විදිහට මම හිතනවා කියලා. හේතුව තමයි දැන් මෙතන pawn කැපුවාම එහෙම එයා bishop ගෙන් අපේ g2 pawn කැපුවාම අපිට දෙනවා ගොඩක් කටේ 1727ක් විතර live chess එකේ play කරලා තියෙන queen h5 දීම play කරන්න පුළුවන්. දැන් අතරම g6 දැම්මම ආපහු ප්‍රශ්නයක් එනවා. දැන් මෙතනදී අපිට අපේ attack එක ඉවරයිද? ඒ වගේ ප්‍රශ්නයක් එනවා. ඉතින් මෙතනදී අපි කරන්න ඕන pawn ගෙන් මේ g6 pawn කපන එක. ඊට පස්සේ ඔයාලට තව ප්‍රශ්නයක් එනවා. knight ඔය අදා knight දැම්මට පස්සේ අපි මොකද කරන්නේ? මේ වගේ ප්‍රශ්න උදාහරණයක් විදිහට ගොඩක් කට්ටිය play කරලා නැහැ. හැබැයි queen e2 එකපාරක් play වෙලා තියෙනවා. ඒ වගේම queen f5 play වෙලා තියෙනවා. queen g5 queen h4. ඊට කළු පිළ සමහර ගේම් දිනලක් තියෙනවා. ඔයාලා දන්නවද නැහැ? මෙතන අපිට play කරන්න පුළුවන් ගොඩක් හොඳ ඇදීමක් තමයි මොකක්ද? මෙතෙන්ද අපිට පුළුවන් බොහොම සාර්ථකව play කරන්න g cut h7 ඇදී. g cut h7 කියලා කියන්නේ discover check එකක්. ඉතින් එතකොට knight ගෙන් අපේ queen එක කපාන එක අනිවාර්යයි අර check එකෙන් බේරෙනවා. මෙතන මම bishop d3 best move කියලා කියන හේතුව දැන් බලා ගන්න පුළුවන්. bishop g6 කියලා කියන්නේ කළු පිළේ රජතුමා checkmate. ඉතින් එයාගෙන් තමයි ගොඩක් කටේට දැන් මෙතන බලා ගන්න පුළුවන් g7 play වෙලා තියෙනවා. හැබැයි g7 වල ප්‍රශ්නයක් තියෙනවා. h7 pawn තාම ඉන්න. එතන මෙතෙන්ද මොකක්ද කියන්නේ අපි pawn කැපුවාම කළු පිළට මොකද්ද කරන්න පුළුවන්? කළු පිළට මම හිතන්නේ bishop g7 වගේ තියෙනවා. හැබැයි ඒකත් වැඩ කරන්නේ නැහැ. අපි pawn කැපල discard check එක දුන්නාම රජතුමාට f8 තියෙනවා. f8 ආවට පස්සේ අපි ගොඩක් කලාවට මම නම් පෞද්ගලිකව හිතන්නේ මෙතන knight f3 තමයි best move එක. හැබැයි අපිට ඕන නම් ප්‍රායෝගික decision එකක් ගන්න පුළුවන්. pawn knight කියන්නේ pawn ගේ knight කපලා rook ගෙන් කරි queen කෙනෙක් කරි අරගෙන පස්සේ knight f3 ගන්න පුළුවන්. සාමාන්‍ය knight f3 කියලා කියන ගොඩක් tricky line එකක්. හේතුව තමයි දැන් black එකකින් මෙතන open. ඉතින් black එකකින් open නිසා expose line. ඒතර අපිට තියෙන එක නුකුණම advantage එක. අපි දුන්න නිකන් මෙයා විහිළුවට වගේ අපි rook කැපුවා කියලා. rook කැපුවොත් එහෙම මෙතනදී අපිට මම හිතන විදිහට knight e5 play කරන්න පුළුවන්. ඒකම ඕනනම් මෙයාව කපලා ඊට පස්සේ knight e5 යන්නත් පුළුවන්. කැමති ඇදීමක්. සාමාන්‍ය engine එක මෙතනදී කියන ඇදීම මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ engine එක කියන්නේ right ඇදීම් දෙකම පුළුවන්. h cut g8 පුළුවන් knight e5 පුළුවන්. knight e5 දැම්මට පස්සේ බලමු engine එකේ precise move එක try කරන queen exchange කරන හැබැයි මෙන් දැපි queen exchange කරනවා. rook කෙනෙක් කරි queen කෙනෙක් කරි ගත්තට පස්සේ දැන් මම රජතුමාන් කපන්නද? රජතුමාන් කැපුවොත් queen cut e8 ඊට පස්සේ bishop දැම්මට පස්සේ queen f7 කියලා කියන්නේ checkmate. ඒ වගේම මෙතෙන්ද කපන්න ඕන rook වරයාගෙන් rook වරයන් කැපුවට පස්සේ අපිට queen f5 check එක දෙනවා. එයා bishop දානවා. දැන් අපිට පුළුවන් තරම් attack එකට pieces ගන්න පුළුවන්. rook දැම්මට පස්සේ මෙතනදී අපිට knight develop කරන්න පුළුවන්. ඊට පස්සේ totally winning position එකක් තියෙන engine එක බලා ගන්න පුළුවන් උඩට. white side එකට. ඒතර bishop g7 දැම්මත් මෙයාට මේකෙන් බේරෙන්න බෑ. මේ කරපු වැරද්ද. එතන trap එකට කවදාවත් අහු වෙන්න එපා. f5 දැම්මොත් ශනිකව pawn කපලා දාන්න bishop ගෙන් කැපුවට පස්සේ queen h5 check එක ඔයාව බේරගනි white විදියට. එතෙන් මේ trap එකට ඔයා අහු වෙලා තියෙනවද? පල්ලෙහා comment section එකේ දැනුම් දෙන්න. ඉතින් මේ වගේ live chess studies කරන්න ඕන නම්
ලයික් කෙස් එක භාවිතා කරන සම්පූර්ණ ප්ලේලිස්ට් එකක් මම දාලා තියෙන්නේ වටින වීඩියෝ ගොඩක් තියෙනවා. පන්තියේදී මම කතා කරන රහස් පවා ඒ වීඩියෝ දාලා තියෙනවා. එදින් මේ වීඩියෝ සීරීස් එක බලන්න දැන් එන කාඩ් එක ක්ලික් කරලා නැත්නම් ඉන්ඩස්ට්‍රි එක ක්ලික් කරලා සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. ලයික් කරලා ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාට සුබ දවසක්.